අපි නිතරම අපි දවතින ස්මාර්ට් ෆෝන් පාවිච්චි කරලා වීඩියෝ රෙකෝඩ් කරනවා. හැබැයි මේ වගේ වීඩියෝ එකක් රෙකෝඩ් කරනකොට මුළු වෙලාව පුරාවටම අපිට ස්මාර්ට් ෆෝන් එක අතින් අල්ලගෙන ඉන්න සිද්ධ වෙනවා. Google Glass වගේ ඩිවයිස් එකක් පාවිච්චි කරත් එහෙම මේ ප්‍රශ්නේ තරමක් දුරට විසඳ ගන්න පුළුවන්. හැබැයි ඒ වෙලාවේදී ටිකක් අමුතු වෙනුවක් තියෙන උපකරණයක් පැලඳගෙන ඉන්න අපිට සිද්ධ වෙනවා. මේ ප්‍රශ්න හැම එකකටම හරිම අපූර්ව විසඳුමක් ලබා දෙන හරිම අපූර්ව උපකරණයක් නිෂ්පාදනය කරන්න Sony සමාගම ලෑස්ති වෙලා ඉන්නවා. මේගොල්ලෝ මේ නිෂ්පාදනය කරන්න ලෑස්ති වෙන්නේ කන්ටැක්ට් ලෙන්ස් එකක්. මේක නිකම්ම නිකන් කන්ටැක්ට් ලෙන්ස් එකක් නෙමෙයි. මේකේ තියෙන වීඩියෝ කැමරා එකක්. ඒක පාවිච්චි කරලා වීඩියෝ රෙකෝඩ් කරන්න පුළුවන්. ඒ වගේම මේ රෙකෝඩ් කරපු වීඩියෝ ආපහු බලන්නත් පුළුවන්. මේ කන්ටැක්ට් ලෙන්ස් එකේ තියෙන ෆන්ක්ෂන්ස් හැම එකක්ම ඇහිපිය ගන්නකොට පාලනය කරන්නත් පුළුවන්. මේ ස්මාර්ට් කන්ටැක්ට් ලෙන්ස් එකේ මේ වීඩියෝ කැමරා එකට අමතරව තියෙන Wi-Fi ට්‍රාන්ස්මීටර් එකක්. ඒක පාවිච්චි කරලා මේකට පුළුවන් ඔයාගේ ෆෝන් එකත් එක්ක කනෙක්ට් වෙන්න. ඒ වගේම මේකේ සර්කිට් බෝඩ් එකක් තියෙනවා. ඔන් බෝඩ් ස්ටෝරේජ් එකකුත් තියෙනවා. ඒ කියන්නේ මේ ස්මාර්ට් කන්ටැක්ට් ලෙන්ස් එකට පුළුවන් ඔයාගේ ෆෝන් එකේ ආධාරයක් නැතුව තනියම වීඩියෝ රෙකෝඩ් කරලා ඒව මේ ඩිවයිස් එක ඇතුළෙම ගබඩා කරගන්න. මේ කන්ටැක්ට් ලෙන්ස් එකේ තියෙන පීසෝ ඉලෙක්ට්‍රික් සෙන්සර් එකක්. ඒකට පුළුවන් ඔයා ඇහිපිය ගැහුවොත් අන්න ඒක අඳුරගන්න. ඒ වගේම ඔයා ඇහිපිය ගැහුව හිතලද එහෙම නැත්නම් ඒක ඉබේ වුණාද කියන එකත් වෙන වෙනම අඳුරගන්න මේකට පුළුවන්. ඊට පස්සෙ ඔයා එකපාරක් ඇහිපිය ගැහුවොත් එහෙම නැත්නම් දෙපාරක් ඇහිපිය ගැහුවොත් ඊට අනුරූප වීඩියෝ එකක් රෙකෝඩ් කරන්න, ෆොටෝ එකක් ගන්න, zoom කරන්න, focus කරන්න වගේ වැඩ කරන්නත් මේකට පුළුවන්. ඒ වගේම වීඩියෝ කරන අතරතුරේදී ඔයා ඇහිපිය ගැහුවොත් එහෙම මේ වීඩියෝගේ කොටසක් කළු වෙනවා. මේකෙ තියෙන ඉමේජ් ප්‍රොසෙස් එකට පුළුවන් ඒව හැම එකක්ම නිවැරදි කරලා ඉතාමත් ස්මූත් වීඩියෝ එකක් ලබා දෙන්නත්. ඉතින් දැන් ඔයා කල්පනා කරනවා ඇති මේ වගේ කුඩා කන්ටැක්ට් ලෙන්ස් එකක් ඇතුළේ මේ තරම් උපකරණ ගොඩක් හයි කරන්න Sony සමාගමට පුළුවන් වුණේ කොහොමද කියන එක ගැන. ඒ ගැන වැඩි විස්තර තාමත් අපි දන්නේ නැහැ. හැබැයි මීට අවුරුදු කීපයකට කලින් Sony සමාගම මේ උපකරණය වෙනුවෙන් පේටන් බලපත්‍රයක් අයදුම් කරලා තියෙනවා. ඉතින් ඒකෙන් අපිට හිතා ගන්න පුළුවන් Sony සමාගම මේ වෙනුවෙන් සෑහෙන මහන්සියලා වැඩ කරනවා කියන එක ගැන. ඒ කියන්නේ නුදුරු අනාගතයේදීම මේ ස්මාර්ට් කන්ටැක්ට් ලෙන්ස් එකේ වැඩ කරන ප්‍රොටෝටයිප් එකක් අපිට දැක ගන්න පුළුවන් වෙයි. ඉතින් මේ වගේ උපකරණයක් හදනකොට ඊළඟට මූණ පාන වෙන ලොකුම අභියෝගය තමයි මේකට විදුලි බලය ලබා දෙන එක. මොකද මේ වගේ කුඩා කන්ටැක්ට් ලෙන්ස් එකක ඇතුළේ බැටරියක් ගබඩා කරන්න කිසිසේත් ඉඩකඩක් නැහැ. ඉතින් ඒ හින්දා Sony සමාගම තීරණය කළා තියෙනවා මේකට අවශ්‍ය විදුලි බලය සම්පූර්ණයෙන්ම රැහන් රහිතව ලබා දෙන්න. මේගොල්ලෝ එකට පාවිච්චි කරන්නේ ලෑස්ති වෙලා ඉන්න ඉලෙක්ට්‍රොමැග්නටික් ඉන්ඩක්ෂන්, එහෙම නැත්නම් විද්‍යුත් චුම්බක ප්‍රේරණය කියන තාක්ෂණික උපක්‍රමය. අපි සාමාන්‍යයෙන් ෆෝන් එක පාවිච්චි කරන වයර්ලස් චාර්ජර් වලත් තියෙන මේ ක්‍රමෙම තමයි. හැබැයි මෙතනදී මේ කන්ටැක්ට් ලෙන්ස් එකයි මේ චාර්ජර් අතර තියෙන දුර ටිකක් වැඩි වෙයි. ඉතින් ඒකට අලුත් තාක්ෂණික උපක්‍රම හොයාගන්නත් Sony සමාගමට සිද්ධ වෙයි. ඉතින් මේ Sony සමාගමට අමතරව Google, Samsung වගේ තවත් සමාගම් කීපයක්ම මේ වගේ ස්මාර්ට් කන්ටැක්ට් ලෙන්ස් හදන්න ලෑස්ති වෙලා ඉන්නවා. ඉතින් ඒ කියන්නේ ඉස්සරහට ස්මාර්ට් වියරබල් වල අලුත්ම ට්‍රෙන්ඩ් එක බවට මේ ස්මාර්ට් කන්ටැක්ට් ලෙන්ස් පත් වෙන්න පුළුවන්. ඉතින් මේකන ගොඩක් විස්තර ඕගොල්ලෝ දන්නවා ඇති. ඒ හැම දෙයක්ම අපි කතා කරමු පල්ලෙ හැදෙන කමෙන්ට් සෙක්ෂන් එකේ. ඒ වගේම ඔයගලන්ට මාත් එක්ක සම්බන්ධ වෙන්න පුළුවන් techrackshow.com කියන මගේ වෙබ්සයිට් එකෙන්. මේ වගේ ඉන්ට්‍රෙස්ටිං වීඩියෝස් තවත් බලන්න කැමති නම් යන්න youtube.com/techrackshow කියන URL එකට ගිහින් subscribe කරන්න අපේ channel එකට.